of the 2020. Subuh senak, weba, apabila asalnya pria mitur-miturian sama dengan Adam, Nes. Good morning, Manula. Batak muka kari una. Ini saya tahu yang beri una ini. Ini saya gitar ke natu nikah sama yang sindu kira. Nikah sama sindu kira karena ini saya pasti nikah sindu kira. Apa yang mangkita ini apu artis itu ada tata kado ham divilo ke kantau bahi kira. Apa itu kena sehan galah hitiawa apa ader ni padra sekia. Good morning. Hi everyone. Good morning. Itu kota ini apa jangan apa yang gaya nasi sepia supun. Good morning. Good morning. Supun balai na good morning mata kian netu dah ni. Cukup kian rahim sama ni. Mula hari kau rani penting. Awal tu terus kena keli makan tawa tawa ini netu. Adam berai tika. Adam berai. Bunda muka tu kian ni balai kita lama kita kian. Hari sehan na kian orang lawa katakan last week ini. Kudi na katakan. Good morning, Noki wa taya balai hari good morning kian. Oh. Ini ngah mana tu video selalu berapa bishesh berde. Wena khususnya pada kian ni, sama kau tu kena mana gaya-gaya kau nak kia. Yam-yam wena sena, nirmana vala edila inna wa. Telinga arti gita kerana, cinta pada gita kerana. Ewakie mana, ni jalan buat inna. Ewakie sukun malu tu yam-yam nirmana kerana. Tapi tinggi wa, then kaleli. Dakwa netu ibu api. Ega top secret lagi dia. Kalau ni asyik bom bekerja terus dia. Cerah deh. Abi ini lagi sama macam ini. Kodi ni loko ina kan tapi ego ni cerah tu. Dia program ni abdi kata agar mudah tu. Tuh lagi orang tu rentek ni. Ini ngomong sama ini. Video berada kerana min. Ina. Ina ini. Macam citra pati hadir mana dosa lo? Citra pati hadir nama bohong adui. Namu tering citra pati karman tu ina ya. Citra pati natar kerana kohong kohong mari. Ego lo citra pati hadir nama. Ada sindu tiga tiga hadir agen lastikal dia agen tu dia otikal kerana ni. Muka tu me. Citra pati orang tu tinna perhatiyo. Citra pati netu apa? Mungkin tu winda ni awasyai. Ina winda ni adu nak halak ni. Tering citra pati hadir nama. Ara eli eli rada ane ke itu me pasti ti. Supun kita mahu tanya kan, kami dosa mukadar ni kira. Ada sani kata kan ni mana? Sani ni, ini tanda sini. Namun hari ini kan? Itu yang ahi komen dah lulus istirmana dah lulus sindo. Sehanya ya tekan sindo itu terus kerana kami dosa lagi kita mahu dah ni mukadar ti ni kira. Nen hamo mahan lulus sindo kau kian kan? Hamo mahan pertanyaan. Nen atur lulus sindo dekat rumah sama. Sehan dah leda iba rai sehanya ya kerana sindo sehanya ya mamat tawa industri ki agul agul dah kahdari kerana. Kalau dalam legend kini kau ni apa? Itu ku kini kita tahu dekat kan kau tu kita demo kian hari lagi. Kena hantar. Nih, ane tiaga no sindu orang. Orang ni. Ika tiaga berat kalau beri jenah kau tu kita nanti ni berdak mama ini jahat na iya i. Iki na ada lagu gelai kau tu lagu. Kau kah ke idea kau mula mama itu kau. Idea ika terus mangge tahu mula mama idea kau mem kalau beri. Kau ada yang dona ane sehat na iya memang tegas sindu akaran no. Mungkin ada dua lagi. Nah, di sini hanya jatuh kau mau tanda kerja dia, no. I think, aniwar memang agak ulu sih, hanya. Tapi, ini yang buat gelak sih, hanya kita tanda kerja dia, no. I think, tapi, kau mau kita baca nol sih, hanya lagi sama yang ni. Ini sah, ini berde ya, no. Sah, I think, tahu berde dekat, kita dulu tu berde ibarat, I think, ekamade ini, pudi, rupa, madya ke kelir dan no ni sah, tapi, hema berde aku kita parakpe nattang, entar mau audio. Pert godak tu udah ibarat ini ada lah. Ting, podi pramada yang tiennye me, mekra makhar music video kaya kerla dhanu ni orang ibarat ini kita apa udah plan kerjanya dia ay, podak koi dino ay dia buat tekuk udah pasirnya no balu. Tapi ini aru dah tulu dekoh mana tinggal dia apakah dah kan dusa ada. Hari, wajah lagi prati hari hamusi tu ini mau dekat mulu mahamu. Oh, ne? Eh, kau masih dekat. Kau dikerja siapa ni? Kau mau duni kira? Prati hari liu ni kau mau duni. Okay, adik itu kata, mata-mata kena dia dah. Orang itu, hadapan aku tapi dia na hamil itu benar saja ni. Nen, hamil itu benar. Nen, itu benar ni. Mata kita, oh, hebat mandana supun pera kau tu kira, ya semua dah ni. Nih, naud, kami, memang kita keramu kira lah, senang di sana. Pewayo sebaya ganda kami, keyboard, keyboard, kira memang supun malih terhadap, kerana supun tak.
කොහොමද අයියා අපි වැඩක් කරමුද කියලා. එයාමට එක එක උත්සව වලදී අහු වෙලා අපි දෙන්න කතා කරගෙන හිටියා මොකක් හරි නිර්මාණයක් කරමු කියලා කාලයක් තිස්සේ අපිට කරන්න බැරි වුණා. ඉතින් අපි වැඩේට එකඟතාවය පළ කරලා මම ඉතින් මෙයාට හරි කැමති මෙයා ඊට කලින් සුපර්මලි ජනප්‍රිය ගීත තියෙනවා. පොලර එකක් නෑ දෝස්තර. හරි ආසාවෙන් හිටියා මොකද මම ආසයි ඒ කටහඬට යාගේ ඒ රාගධාරී සුවර මේ ළඟින් ඉඳින්ද කියනවා නෙමෙයි නේ නෑ නෑ මං මට හරිම ෂෝක් එකක් ලැබුණ එක ඊට පස්සේ මේ දැන් මම ලියන්නත් හදිස්සි මම වැඩි කාලයක් ගත්තේ නැහැ බොහොම අඩු කාලෙක ඒක ඇත්තටම තිබ්බ ඇතුළේදී හරි ප්‍රේමය සුන්දර ප්‍රේමය තියෙන තනුවක් එතකොට මෙයාගේ ගායන ශෛලියත් මගේ ඔළුවේ තිබ්බා එතකොට මම හිතුවා මේ වගේ මේ අපි අලුතෙන් ලිහිලා ඉන්න හොඳ විශිෂ්ට ගානේ ගායකයෙකුට හොඳම වචන සෙට් එකක් දෙන්න ඕනේ නේද? අනිකොලර එක මත දැන් ආදම්බර වේ වගේ. සහ ඒ මෙලඩි එක මට හරි පුදුමයි ඒක මහා ගාම් ඒ කියන්නේ ගැඹුරු මෙලඩි එකක් නෙවෙයි. ඒක සිංග් කරලා ගන්න ඕන එක මට ඒ ගයිඩ් එක එනකොටත් මම කල්පනා කරේ ඒක කොහොමද මේක සිංග් කරන්නේ කියලා. මොකද ඒක සිංග් කරොත් තමයි ඒ ඔය ලහා එන්නේ. නැත්තම් කොච්චර වචන තිබ්බත් ඒක එන්නේ නැහැ. ඊට පස්සේ ඒක ලියලා කුමරි නිර්මාණය බිහි වෙලා මේ නිර්මාණය සේනංගතට ගිහිල්ලා ඉතින් ඊට පස්සේ මම දන්නේ නැහැ මොනවද වෙන්නේ කියලා. ඉතින් වැඩේ ගිහිල්ලා ඔන්න එනවා අන්තිම ප්‍රොඩක්ට් එක එනවා. අන්තිම ප්‍රොඩක්ට් එක එළියට එනකොට අපෝ පලාගෙන යන සතුටුයි. ආ නිය වැඩක් වෙලා කියලා. ඔන්න ඔහොමයි ප්‍රාතිහාරි බිහි වෙන්නේ. ආ නෑ මේ විශේෂයෙන්ම දැන් රුසේ මේ ශහන් නැයක වගේ මගේ මියුසික් කැරියර් එක ඇත්තටම වෙනතනකටම උස්සලා තිබ්බ සින්දුවක්. මම දන්නවා ශහන් අයියා මට කල්නුත් ගොඩාක් ආටිස්ලව සෑහෙන්ද නිජාන ඉන්නවා කියනනේ හැබැයි සමහර කමෙන්ට්ස් මම දැකලා තියෙනවා ශහන් ගල හිටියාව කියන්නේ මේ ගායකින්ව සෑහෙන් උඩට උස්සලා තිබ්බ ලිරිසිස් කෙනෙක් කියන්නේ ස්ටේජ් එක පිටිපස්සේ ඉඳගෙන ඉතින් මටත් මේ සින්දුවත් එක්ක මට වෙනම ෆෑන් බේස් එකක් හැදුනා වෙනම ඕඩියන්ස් එකක් හැදුනා ඉතින් මාව තවත් මිනිස්සු අඳුරගත්තා ඇත්තම ලොකු සම්දිස්ථානයක් ප්‍රාතිහාරි කියන්නේ මගේ මියුසික් කැරියකේ ඉතින් ශහන් ඇරි ස්තුතියම් දෙනවා මොකද ඒ වචන හොඳන්නේ මම හිතන්නේ මම ගොඩක් ආසනාවන්ත ඒ වගේ වචන මගේ සින්දුවකට ලැබිච්ච එක ගැන දැන්ට මේ ලියලා පස්සේ මෙලඩි දාපු සින්දු මොනවද තියෙන්නේ මතක කියවනේ යා දෙකක් තුනක් එහෙම මතක නැද්ද දෙකපාර එහෙම මතක දැන් එළියට ඇවිත් යන නිර්මාණ ගත කච්චරක් විතරයි මේ වෙනකට තියනවාද ගොඩක් ඒක තමයි අවුරුදු 20ක්ම ඉන්දුලිය ලියන කෙනෙක් කරන්න. එතකොට මම කිව්වා වගේ ඉස්කෝලේ අවුට් ලවර් දෙස්සක් නෑ නේ උනාට තාම නේද? ඈ නෑ. මුලින්ම අයියා ලියන්න පටන් ගත්ත කිව්වේ ඒ ලෙවල්ස් කරනකොට නේ. ඒක නේද? එතකොට එතන අවුරුදු 20ක් නෙමෙයි ඔය කියන්නේ පොඩි කාලේ නම් අවුරුදු 20ක් නේ අයි. ඉතරම හිතන්න. මොකද දැනගන්න ඕනේ. හරි දැන් හින්දු ගැන නෑ. එතකොට මේ 1500ක් විතර තියෙනවා හින්දු. එතකොට මේ සින්දුම නෙවෙයි මම කිව්වේ දැන් මේ ඔයාලගේ. ඔව් අපිට ඒක කියන්න බැරි වුණා මොකද අපේ නාලිකාව හැම පැයකම ආරම්භ වෙනකොට අපිට ඇහෙන ජිංගල් එක සහ අපේ කමර්ෂල් බෙල් ටාගට් ඇහෙන ගොඩක් ජිංගල් ඊය තියෙන්නේ ශහන් අයියා. ඉතින් අපිට අතර මේක කියන්න අමතක වුණා මුලින්ම මම මැදින් බලලා පොඩි වචන ටික. ඔව් මුලින්ම කියන්න ඕනේ මොකද 100ටත් ඇහෙන සම්බන්ධයි. ඔව් ඒක තමයි 100ට ජිංගල් අනේ වගේ ඔව් හැමදේම එකතු කරලා ගත්තා විතරම් ප්‍රමාණයක් මේ කියන වෙලඳ දැන්නේ ඔක්කොමත් එක්ක. ඔක්කොම නිර්මාණය. ඔක්කොම නිර්මාණය. විතර තියෙනවා. දැන් මේ සියල්ල 100ටට කියලා එහෙම ලිව්වේ අපි වෙනුවෙන්. ඒක අරවින්ද අයියාගේ ආරාධනෙන් ලිව්වද? ඔව් ඔව්. ආරාධනෙන් සහ අපි දෙන්න බොහොම එකතු වෙලා එක තැන ඉඳගෙන තැන් තැන් වල ඉඳගෙන තමයි වැඩේ කරේ. සුහද සාකච්ඡාමය අවස්ථාවන් විතර හම්බ වෙනවා. එහෙම. දෙන්න එකට දුවනවා. ඔව්. දැන් ළඟකදී හම්බුන්නේ නැහැ කියලාත් කිව්වා. නෑ මට ඉතින් ඉඳලා බොහොම හොඳ මිත්‍රෙක් මගේ. ඉතින් මිත්‍රකම් තිබුණාට අපි දෙන්න අතර වලිත්තිය. සුහදේවා සුහද වලිගතාව නැති දැන් දෙනවා. ඉතින් කොහොම හරි ඔක තමයි සංඛ්‍යාත්මකව මම හරියටම ගණන් කරලා නැහැ. පහුගිය කොවිඩ් කාලේ මාස දෙකක් මම ගෙදර අපිට ඉන්න වුණා.
ඔය කාලේ මම මගේ තියෙන සියලුම ඊමේල්ස් කරපුව හැම දෙයක්ම එකතු කරලා මම දැනට තියාගෙන ඉන්න පොඩි ඉන්ඩෙක්ස් එකක් හැදුවා. ඔව්. ඉන්ඩෙක්ස් හදලා නැහැ. කලෙක්ෂන් එකක් විතරයි තියෙන්නේ. ඉතින් ඒක දවසක මම පෙන්නන්නේ. මොකද මගෙන් ගිය වෙලාවක මම සින්දු කියල් ලියලා තියනවාද කියලා අහලා 1500ක් තියනවා ගම හැමෝම විශ්වාස කරන්නේ නැහැ. ඉතින් ඒක එහෙම වෙන්න පුළුවන් විශ්වාස කරන්න පුළුවන්. මොකද මාව මේ කැසට් යුගයේදී ඉතිරිය කියන එකක් පිළිබඳ මේ අලුත් પરම්පරාව දන්නේ නැහැ. මම කැසට් 200ක විතර ගීත ලියලා තියෙනවා. කැසට් යුගයේදී නේද? චාමරවිල සිංහලාගේ, දමිත්ත සංකලාගේ ඒගොල්ලෝ ගොඩක් සින්දු ලියලා තියෙනවා. ඉතින් ඒවා ශෙහාන්ගල් හිටියාව ලිව්වේ කියලා දන්නේ නැහැ. ඒක ඒවත් තියෙනවා. ඒවයි දැන් මේ ඩිජිටල් යුගයට ආවම තියෙන මේ සුපුන් මල්ලාගේ තැනට එන කාලෙම ඉතින් ලියලා තියෙන කලෙක්ෂන් එකක් තියෙනවා. සුපුන් ජිම් යන්නේ ඇයි? ලස්සනට ඉන්න. ඇමරිකාන් වෙන්න. ගජිනි කරගනින් විතරගෙන. ඇමරිකාන් ජිම් යන්නේ. සුපුන් ගාව. මම අතරම බලේනිමුදී සෞඛ්‍ය තමයි. මේකට හෝ නැත්තම් මොකරි ඇවිදින්න ගියත් හැමදේම අංකයි ගමන් හිටන්නේ අපි සෞඛ්‍ය වෙන්න ඕනේ. ආ ඉතින් ඕක හොඳ කොහොමද ඉතින් අපි නේ ඒකත් එක්ක ඉතින් ටිකක් කොහොමද වෙනුමින් ඉන්නේ හොඳයි කියලා හිතනවා. ඒක පොඩ්ඩක් පියාගන්න උත්සාහයක් දරනවා. දැන් එතකොට ඔය මේ ප්‍රසංගවලට එහෙම කොහොමද ගෑල් ළමයිකින් ආරාධනා එහෙම ලැබිලා නැද්ද ප්‍රේමයේ වෙනුවෙන්? ඔයාලට එහෙම රසවත් මතක කියන්නේ නැද්ද මොකක්ද? රසවත් මතක ඉතින් ඒක මම හිතන්නේ මෙහෙම ඒක අකර තැබ්බයක් හරි වෙච්ච එකක් නිකන්. එහෙම එකක් නෑ. තැබ්බ නම් වෙලා නෑ. ඒ වගේ ආරාධනා මම හිතන්නේ ටිකක් මේ මේ වගේ ශේෂ්ත්‍රයක මම හිතන්නේ හැමෝටම තියෙන ඒ ගායකෙක් වෙන්න ඕනේ නෑ ටිකක් මේ වගේ ශේෂ්ත්‍රයක මොකරි. ඒ එහෙම ළමයි රවට්ටන්නත් එක්ක නේද ඔය ජිම් එහෙම ගිහින් හදාගන්නේ. ඈ තව තවටන්න ගත්තද දේවන්නේ. ඒක ලෙග් ඩේ එකට අනිවාර්යයෙන්ම යනවා. ඔව්. ඒ කරනවා අනිවාර්යයෙන්. නැත්නම් අරරුනේ අයිය. වී අකුරගෙන අද දෙක විතර ඉතින් අකුල්නේ මේ ඉන්නේ. මෙයා පොඩ්ඩක් කොමාරි සේරම සර්ව සම්පූර්ණ වී හොඳ පෞරුෂයක් තියෙනවා. අයියා රෝෆයා නම් එක කතාවක් ඔය බොඩි බිල්ඩින් ඒවා ගැන ඒක ප්‍රසිද්ධ මාධ්‍ය කියන්නේ නැහැ කිව්වා. ඒ කාලේ මිනිහ අයියට යාළුවගේ කෝල් දෙන්න පුළුවන් අයියට. ඒ කාලේ සංගීතඥ මේන්ටේන් කළේ නේද? මෙහෙම වෙන බිල්ඩින්. මෙයාලා බොඩි බිල්ඩින් කරනවා. සමහරු බඩ බිල්ඩින් කරනවා. සමහරු බොඩි බිල්ඩින් කරත් බඩ බිල්ඩනවා. ඒකම තනකින්දලා. සුපුන්ට සාමාන්‍යයෙන් සින්දු කියනකොට කියන්නේ මෙලඩි එහෙම ගැන අයිඩියාස් වෙනම එනවද නිකන් ඉල්ලවට ඔයාටත්? මගේ ඇත්තටම මේ මගේ මෙලඩිස් තාම මගේ නිර්මාණ වලට යොදාගෙන නැහැ. මම කරපු මෙලඩිස් තියෙනවා. මේ දවස්වල මගේ අලුත් නිර්මාණයකට මගේ මෙලඩියස් මම කරගෙන යනවා. මට ඇත්තටම වුණේ මේ මුලින්ම සුපුන් පෙරගෙන ගායකයව දාගන්න මගේ තනු නිර්මාපකයවත් එතනට කලින්. මොකද මම ඇත්තටම ගායකයා කියන තැන මම කියන්නේ ගායකයා කියන දේ තමයි මම ආදරය කරන්නේ. මම වෝකලිස්ට් කෙනෙක් විදිහට තමයි මම ඇත්තටම හැමදාම එළියට එන්න ඕනේ. ඉතින් තියෙනවා ඉස්සරහට එන්න තියෙන වැරඩි එක මගේ තනු තියෙනවා. ඉස්සරහට බලන්න පුළුවන් නේ. ඒවත් ඔක්කොම රහස්. මේ කොල්ල නිකන් මේ ටැම්බර් ඔෆ් සීක්‍රට් වගේ නේ. රහස් නේ. ඉතින් කිව්වා ඉස්සරහට එන්න තියෙන එක මොකද දැවට කියන්න ඕන. ඒ රහස එලි කර ගන්න ඕනේ කොහොමද? බලන්න බලන්න තව ඉස්සරහට. අපි එක ඉන්නවත් දෝ ශෙහාන් ගලහිටියාව සහ සුපුන් පෙරේරා. සුපුන් දැන් හදිස්සියේ ගායකයෙක් නොවුනා නම් වෙන්නේ ඔය ඉගෙනගත් ශේෂ්ත්‍රයට අදාළ ලොකු මහත්යෙක්ද? ඔව් ඒ පාත්තේ තමයි ගියේ. ඉතින් මගේ පාඩි අරගෙන මම පබ්ලික් ආයතන රැකියාව කරමින් ඉඳත් මේ ඒ ආයතනවල මට හොඳ අනාගතයක් තිබුණා. ඉහලෙන් හිටපු මගේ මැනේජර් ලෙමන් පුදුම වුණා මං ඩිසිෂන් එක ගද්දි අයින් වෙනවා කියන එක. ඉතින් ඩිසිෂන් දුන්නාම ගන්න එපා මන්නි එපා පිස්සු දෙහිම කිව්වා. ඔව් ඒක කිව්වා එපා කියලා ඩිසයින් එන්නේ කියන එක එපා කිව්වා. ඉතින් ඒ තැන් වල ඇත්තටම ලොකු අනාගතයක් තිබුණා. ඉස්සලා කිව්වා කි ඉතින් මම මට කොච්චර එතන සාර්ථකත්වයක් තිබුණා මම එතන සතුටු නැත්තම් ඒක රැකියාවක් විතරයි විඳීමක් නෑ. ඔව් අර මොහොතේ කොයිතරම් මාළු හිටියත් මට ඕනි මාළුව නෙමෙයි එතන ඉන්නේ. එහෙම සුපුන් ඩෝන මාළුව තමයි මියුසික්. ඔව් ශෙහාන් අයියා වෙන මොකුත්ම රැකියාවක් කරේ නැද්ද? නැත්නම් මුල් කාලේ කළාද? වෙනම කරා කරා. මමත් උසස් පෙළට කොමර්ස් කාලේජ් විෂයන් කරලා ඒ ටී විභාග කරලා ඔය මේ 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 මල්ලිගිය පාරේ තමයි ගියේ. භාගයක් දුර ගිහිල්ලා ඊට පස්සේ මම ඇඟලුම් ක්ෂේත්‍රයේ වැඩ කරා. ඇඟලුම් ක්ෂේත්‍රයේ ප්‍රොඩක්ෂන් මිනුවම් ගොඩ නෙමෙයි සීදුව. සීදුව හිටියේ. එතකොට ඒකේ යනකොටත් මට මේ ඒක හරි අමාරුයි කරන්න. මට තේරෙනවා මගක් යද්දී හොඳ පඩි හොඳයි හැමදේම හොඳයි. නම් මානසික සුවයක් නැහැ.
Mereka tuh tamai ulu ya, koi beli itu mimi. Sindulian ne bela awak nanti ya no. Anggalum kam, sesegian ne, adi ke pirinya sahit rasa awak, masa tiga dawsa ini mau dipin ne. Ulama kali kayaknya itu tuh mana, api itu nisshita gak sih punya. Api mama kayak gitu, mati kan? Iti ada kali, itu pasti apa sih kegiatan gampol lah, iti ada kali. Sekolah anak kali kuliah gitu kayak itu ya, sekolah asalnya harus dah tuh nama. Ekala nisshita gak ke lantai mana tuh yang himeula dia, apa cina gitu lah, itu himeula itu mana, apa gitu lagi lah dia ni ting. Itu pas sekolah yang asuh nama Kolombata awa rasa awa kita, entar mau dengan gaman rasa awa terkali mau tawat rasa awa kerah, janggama durakatana alih karena samada makat manggala. Mula, entar mangi jiwit matni awa, hana kita demma kalpana, mati katana kira katana kita mangi jiwat tulang ne. Ikar ke paksi kau kita ini terus. Dan untuk itu bukan mangi dengan atur dahangan yang kita katawat ini entar. Mee karkasnya ke pulau itu villa, ikat kali ini ngoda ay kelly illah no. Kelly itu lagi lain kata agar no. Kelly itu enggak jadi, mage alu ngoda kinno. Dengar itu. Kelly itu lah, kelly itu no, kelly itu no, kelly asal naga manu lah. Kelly ini alu honda. Walasa kotia, alia. Iya biar. Ini ada pertikshe, pagar bu ya lo teki ini blokker bu. Dan jemnya unblocker. Segala lo teki ini, ya nama kita ya lo teki kita fitra ini ya lo. Inna api hilah, ini me sielu ma antar jala samband tas, ya lekemnya mindila. Buho ma gramnya jitu agak agak nama. Jadi ma mana kita ma life agak agak lain apa? Itu pertama yang dari irmanat bihwin nenek. Irmanat production. Olu alut tu nama. Refreshing. Aliye game kayak hodau tu. Hodau tu malian pulau. Supun ke kival ku hidup tu. Mami gamu. Mike kita. Udu gampal video waktu. Tama mami gamu itu mami hadun ini. Pasal game ini orang kerja nanti ke video leter. Tapi me ada tiada poti nuar penuh makni itu. Aiyi. Sopun tu nuar penuh. Mama siapa nuar penuh? Mandan. Nuar penuh nanti ya. Nuar penuh mati. Nuar penuh ada. Ikan nuar itu. Peradilan. Mandan ni campus city kalau puna main nanti. Nuar dia ni lah. Game mah muna tu pada muna itu ni mana. Sama ni dia kiri, ini sih terang. Wah, ranking kita berurut nanti. Anti ranking ini macam tu ya? Ranking? Macam ni dia. Bagus kan katakan dia tu loko depan tak tina. Orang ini kan katakan nak kerja. Nih, kau mah perasan skip kan dalam yang ini apa? Ekotika hangar. Dia kontroversial ni. Barisan itu. Ini ni kerana abis mami viral ni, apa kan orang ni kau? Siapa? Nanti kita pergi ke padu, yang ini.
ඉතින් ඒකින්ද ඔයා රැග් වලට කැමතිත් නැහැ අකමැතිත් නැහැ. නෑ ඒකට උත්තර දෙන්න කැමති නැහැ. එහෙම නේ. ඔව් අන්න ලැක්කනේ. කමන්න ඕන අපි එහෙම ස්කිප් කරන්න අවස්ථාව දෙන්න. ආ. දැන් ෂෙහාන් අයියා වෙනුවෙන් මෙයාගේ විශේෂ කැමැත්තට අර චන්ද්‍රපාණි ලියුවේ මෙයාගේ හිතේ මෙයා ගැන කියලා. සඳපිනීනේ. ආ ඒක හරෝගේම චන්ද්‍රපාණි යාට කියලා. ඉතින් ඒක පහුගේ කාලේ පොඩක් ආඩම්බරෙන් හිටියා. ආඩම්බරේ. නෑ දැන් මගේ නමට අලුත් කින්දක් අය ලියනවා කියෝ. එහෙම කිව්වදයි? Surat suwe hadune kohomada supun? Surat suwe hadenne. Surat suwe attarama hadenne. Ya 2018 Sarita Edirisinga kiyala me ape Basi Santosh me ape gayaka denna gigulange aayathayan thiyena etana weda karanawa me Sarita Edirisinga kiyala taruna bohoma daksha me tanu saha sangeetha adhyakshakawari ohu tanuwak denmana passe me ewa sindura lassana me wenaka ma wediyata sambandha ne e lassana wachan tehul liyela thiyena me sadara bandara api dan poddi eeta gayana karana sadara pokada wachan tehul liyela ඊට passe aayathane weda karana station ගබඩ අමුදලි කියලා මේ එෂණ තමයි මට සින්දුව ගේන්නේ. මේ වැඩක් තියනවා කරමුද කියලා ඉතින් මේ ඊටස තමයි මම වැඩේට සම්බන්ධ වෙලා ඒ විදිහට වැඩේ වෙන්නේ ඉතින්. ඒක තමයි ආරම්භය ඇත්තටම සින්දුව. සුරත් සොයෙන් පොඩි කැලක් අපිට නිකන් මියුසික් නැතුව කියන්න පුළුවන්ද? නැත්නම් ඒ ප්‍රාතිහාරි කියන එකද ලේසියට වඩා මියුසික් නැතුව. මේ ඕනෑ කවුලන්නේ. නෑ සුරත් සොය පොඩක් මොකද ඊළඟට සුරත් සොය තියෙන්නේ අපේ චාට් එකේ. රයිට් සුරත් සොය. Nirvarala pura mallaturala bingun mat karana Rammuva madalin rasni siruva todundi dulavana Ninnad diyan satsarayin desavan silvindina Adasin wedi gajasin madina Deuli yob kauda Ho shungari mage adavil tirayin Besakimi dinna Dehenin bedavun salilun mudamin Surat suaya ninaganna ඔයතරම සුපුන් මල්ලිමයි ගීතය කරලා තියෙද්දි මුණ ගැහිලා තිබ්බ නෑ සජීවීව. හා ගීතේ කරාට පස්සේ තමයි සජීවී මුණ ගැහුනේ. මේ අද තමයි අපි දෙන්න මේ මාධ්‍යයෙන් ප්‍රසිද්ධියේ මෙහෙම මේ එකට හම්බුණ දවස සතුටුදායක දවසක්. I think ඔය දෙන්නට ස්තුති සඳපිනි. විදුර මාව බයිලකට හරි දාලා ඉනවා ඒක මොකක්ද? සහා දැනටවත් ලියවිලා නැති සම්පාණි. දැන් සීත වැඩසටහන සුන්දරයි. ඉතින් බොහොම ස්තුතියි කියනවා. කම්මැලි නැතුව අහපු නැති දේවල් දැවු. මේ ඊළඟට මගේ පාසල මතක් කරන්න කියලා. ආ ඔව්. එතකොට කටුගස්තර ශාන්ත අන්තෝනි විදුහලේ ඉගෙන ගත්තේ පාසලට ස්තුති. මට අධ්‍යාපනය ලබා දුන්නට එළියෝ. I think අසාගෙන සිටපු සියද ශ්‍රාවකයන් සියලු දෙනාටම ස්තුති. අපි සුපුන් පෙර මල්ලිගේ ඊළඟ ගීතයත් මගේ අර මහා රහසිගත ගීතයත් එක්ක දැල කොම්ස්ලා වවා හොයවන්න කලින් අපි එකත් එක හම්බ වෙමු. සුපුන්ටත් ඔව් සුපුන්ටත් දෙන්න අවස්ථාව. ස්තුතියි අතරම ඉතින් සියත මේ අපේ සින්දු මෝල්පාලේ නම මගේ පළවෙනි ගීතය රිලීස් කරපු දවසේ මට මතකයි මේ ගීත අපේ ප්‍රචාරය කරනවා සියත මාධ්‍යාලයේ තිස්තුති සියත FM සියත TV ඉතින් මේනකටත් සඳපින්ටත් දෙන්නටම ස්තුතියි අපිට හොඳ වෙලාවක් ලබා දුන්නට අපි ටයිම් වැඩි එන්ජොයි කරා අමාරු දෙයක්මට ඔව් ඉතින් අහගෙන ඉන්න හැමදාම අපිට සින්දු වලට ආදරය කරන හැමෝටම ආදරයි සා ඉතින් අහගෙන ඉන්න කට්ටියන් ඉල්ලීමක් කරන්න තියෙනවා මේ මේ පහුගිය කාලේ අපි හැමෝටම ලේසි නෑ ඉතින් ඔවත් එක්ක ගීත නිර්මාණ කටයුතු ඔව් යම්කිසි ප්‍රමාදයක් තියෙනවා ඉතින් තව පොඩ්ඩක් කරන්න තියෙන ඉල්ලීම පොඩ්ඩක් ඉවසන් ඉන්න වැඩ වෙන්න තුනේ වැඩ වෙනවා හැබැයි මේ හැමෝම මේ කරදර බාධක එක්ක ඉතින් පොඩි කාලයක් යනවා ඉතින් පොඩ්ඩක් ඉවසාව දාරන්න කියලා ආයාචනය කරනවා ප්‍රේක්ෂක ජනතාවගෙන් අපේ
රසික රසිකාවියන් ඉන්නේ. අපිට මේ කොච්චිත් ඔයා ගැන මතක් කරන්න කියලා නේද? බෙන් අපිට. මේ සම්බන්ධ කරන අද සම්බන්ධ කරන එයා උදව් කරනවා. ඒක නේ කියන්නේ කියලා වැඩසටහන. නෑ කොච්චි කොච්චි අපිට කියන්නේ එයා මේක කරනවා වගේ ගත්තා අපිට කියන්නේ. එහෙම තමයි ගෙන්නන්නේ. කොච්චිවත් මතක් කරන්නේ. හරි එහෙනම් ඉතින් අද ශයන් ගහ හිටියා අයියා අපිට එකේ හිටියා සපොන් හිටියා. තින් දෙන්නට බොහොම ස්තුතියි. වැඩ රාජකාරී බොහොමයක් තියෙද්දි අපි ආදරණ අපි ලැබගෙන ආවට ඉතින් ඉදිරියේදී අපි තවත් ලස්සන දේවල් එක්ක ඔබ දෙදෙනාවම බලාපොරොත්තු වෙනවා. ආයි දවසක අපි වැඩසටහනට දෙන්න පුළුවන් වෙන තරමට තව අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.